ශ්‍රීපබළු නිර්මාණයට ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවා අපේ ෆෝන් එකට ලස්සනට පබළු වලින් කවරයක් හදාගන්නේ කොහොමද කියලා. මම ඔයාලට පෙන්නන්නම් මේක පියවරෙන් පියවර කොහොමද කරන්නේ කියලා. ඇත්තටම හරිම ලේසි, අමාරු නෑ. මම ආසාව ඔයාලා මේක ඉගෙන ගන්නවා නම් මොකද දැන් හැමෝම මොබයිල් ෆෝන් එකක් පාවිච්චි කරනවානේ. ඉතින් අපිට ඒක ලස්සනට තියාගන්න පුළුවන් පබළු නිර්මාණයක්. එහෙනම් අපි බලමු මේක හදාගන්න විදිහ. අපි බලමු එහෙනම් මේ ෆෝන් කවර් එක හදාගන්න මොනවද ගත්ත පබළු කියලා. මම මේකට ගත්ත නම්බර 6 කලර් දෙකක පර්ල් පබළු එක. ඊට පස්සේ මම ගත්තේ තංගුස් 0.5 මිලිමීටර් තංගුස් තමයි ගත්තේ. මම මුලින් මේකේ යාර දෙකක් විතර තමයි කඩාගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා යූස් කරන ෆෝන් එක දිග පළල අනුව තමයි අපි ඒක ගොතාගන්නේ. දැන් මගේ ෆෝන් එක මේ සයිස් එකට තියෙන්නේ. ඔයාලට ඉස්සෙල්ලා මතක ඇති මම කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ පෙන්සිල් කේස් එක හැදුවා. ඒ විදිහටම තමයි මේක ගොතන්නේ. අපි බලමු එහෙනම් ඒක ගොතාගන්නේ කොහොමද කියලා. අර ඉස්සෙල්ලා වගේම පබළු 4 තමයි මේකට දිගටම යන්නේ. මම මේකට මුලින්ම දාන්නේ සුදු පාට. මේ වගේ පබළු 4ක් තමයි අපි දාන්නේ. ඊට පස්සේ අපි මේ එක පබළු එකකින් මේ විදිහට ක්‍රොස් කරනවා. මෙන්න මේ වගේ. ඒකල්ලා අපි මේ නූලේ මැදට මෙන්න මේ විදිහට මැදට ගේනවා. දැන් මේක අපි නිතරම හදපු එකක් ඉඳලා දැන් ඔයාලා දන්නවා ඇති මේක හදන්නේ කොහොමද කියලා. ඊට පස්සේ මේ වගේ දිගට තමයි අපි ගණන් කරලා අර ෆෝන් එකේ දිගට ගොතා ගන්න ඕනේ. මම ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මේක ඩිසයින් එක දාගන්නේ කොහොමද කියලා. දැන් අපි පබළු 3යි යමුනන්නේ. මොකද අපි මුලින්ම 4ක් දැම්මා. හැමතිස්සෙම මේ නිර්මාණවල එකක් එකතු වෙනවානේ අපිට කලින් දාන එකේ. ඒ නිසා මෙන්න මේ වගේ දැන් 3ක් පබළු දාගෙන මේ මැද පබළු එකෙන් මෙහෙම ක්‍රොස් කරනවා. මේ වගේ. මේ වගේ දිග ඔයාලගේ ෆෝන් එකේ දිගටම පේලිය හදාගන්න. මුලින්ම අපි සුදු වලින් තමයි මේක යන්නේ. ඔයාලා කැමති එකක් ඉස්සෙල්ලා දාගන්න පුළුවන්. මම දම් පාට මේකට යූස් කරන්නේ පොඩ්ඩයි. සුදු පාට තමයි වැඩිපුර ගෙනියන්නේ මේකේ. මේ වගේ. මේ විදිහට දැන් මුලින්ම මේක බලා ගන්න කෙනෙකුට නම් ඔය මම දැන් මේ පබළු අමුණන විදිහ තමයි මේක. ඊට පස්සේ මේ විදිහටම ෆෝන් එකේ දිග ප්‍රමාණයට හදාගන්න. මෙහෙම. දැන් අපි බලමු ෆෝන් එකේ දිග ප්‍රමාණයට මෙහෙම ඉදිරියට අමුණගෙන එතනින් වෙනස් වෙන්නේ කොහොමද කියලා. දැන් බලන්න මම මෙතන 17ක් මගේ ෆෝන් එකේ දිග ප්‍රමාණය 18යි. මම දැන් 17ක් මෙතන අමුණ ගත්තා. දැන් මම අවසාන 18 වෙනි එක දාන්නේ මේ එකම පැත්තට. නූල් දෙකටම නෙමෙයි මෙන්න මේ දකුණු පැත්තේ නූලට තමයි මෙහෙම දාන්නේ පබළු 3ම. දාලා මේක දැන් අපි හරවන්න ඕනනේ ආපහු ගෙනියන්න. ඊට පස්සේ මේ වම් පැත්තේ තංගුස්පට මෙහෙම ගෙන මෙන්න මේ විදිහට ක්‍රොස් කරගන්නවා. මේ දැන් මේක හැරිලා තියෙනවා. අපි ඉස්සෙල්ලා මේකටනේ ක්‍රොස් කරේ. දැන් අපි මෙතෙන් එන්නේ. මෙතෙන් ඇවිල්ලා දැන් අපි පේලිය මේ පැත්තට තමයි යන්නේ. දැන් අපි මෙතනදී නැවතත් පබළු 4ක් දානවා. මොකද අපි අලුත් පේලියක් පටන් ගන්නවානේ එතන. පබළු 4ක් මෙහෙම 1යි 3යි දාන්නේ පබළු 3යි. මොකද එකක් මෙතන තියෙනවානේ. sorry. නිසා මෙන්න මෙහෙම. පබළු 3ක් දාලා අර වම් පැත්තේ නූල් පොටගෙන මේ විදිහට ක්‍රොස් කරගන්න. දැන් අපි මෙහෙම හරවලා තමයි තියෙන්නේ. ඊට පස්සේ අර අපි කලින් දාපු
පබුළු හතරෙන් මෙන්න මේ ළඟම තියෙන පබුළු එකෙන් මේ වම් පැත්තේ නූල මෙහෙම ගන්නවා. මෙන්න මේ විදිහට. දැන් මුලින්ම මේ නිර්මාණي බලන කෙනෙකුට මේක ඉගෙන ගන්න ලේසි. අර මගේ පෙන්සිල් කේස් එක බැලුවා නම් මේක හොඳටම දැන් දන්නවා කරන්නේ කොහොමද කියලා. ඔන්න ওই විදිහට හරව ගන්න. ඊට පස්සේ අපි මෙතන ඉඳලා දිගටම පබුළු දෙකයි මේ පැත්තට අමුණ ගන්න. මේ වගේ. අපි හතරක් මෙතන අලුත් පේලිය පටන් ගන්නකොට තුනක් දැම්මා. ඊට පස්සේ දැන් පබුළු දෙකයි දාන්න. මේ පබුළු දෙකක් දාලා දකුණු පැත්තේ නූලට මේ වම් පැත්තේ නූල් පටගෙනත් මෙහෙම ක්‍රොස් කරනවා මේ වගේ. ඊට පස්සේ නැවතත් අපි මේ වම් පැත්තේ නූල ඒ ළඟම තියෙන පබුළුවකින් තමයි මෙහෙම ලොක් කරලා මේ පැත්තට ගන්න. මෙන්න මේ විදියට. දැන් දිගටම පබුළු දෙක දෙක දාලා ඒ විදිය කොටු ටික හදාගන්න ඊගාව පේලිය. මේවා. ඊට පස්සේ අපි බලමු මෙතනින් අපේ පුංචි ඩෙකරේෂන් එක දාන්න විදිය මම කියලා දෙන්නම්. මේ ටික මෙතෙන්ට ගොතා ගන්න. දැන් අපි මෙතන පේලි දෙක සම්පූර්ණයි. දැන් තුන්වෙනි පේලියට හරවන්න තමයි හදන්නේ. දැන් එතකොට මෙතනදී පබුළු 3ක් අපි දානවා. අලුතෙන් පේලියක් පටන් ගන්නකොට අපි පබුළු 3ක් දානවානේ. මොකද හතරි කොටුව හදන්න අතනින් අපිට එකක් එකතු වෙන නිසා. දැන් එතනදී අර මම දැන් මේ වගේ එක කොටුවක් ගොතාගෙන ඒ වගේ තවත් සුදු පාටින් එක කොටුවක් තව ගොතා ගන්නවා. ඊට පස්සේ මම පබුළු කලර් එක වෙනස් කරනවා. දැන් මේකට අපි දෙකක් දාලා තමයි හතරේ කොටුව හදාගන්නේ. දෙකයි. මේ වගේ මේ විදිහට. ඊට පස්සේ අපි වම් පැත්තේ තංගුස් පටගෙන මේකෙන් ඔහොම ගන්න. මෙහෙම අරගෙන දැන් අපි මෙතනදී යමුනන්නේ දම් පාට පබුළු දෙකක්. දෙක. මේ. ඊට පස්සේ අපි මේ ළඟම තියෙන මේ පබුළු එකෙන් වම් පැත්තේ තියෙන ළඟම තියෙන පබුළු එකෙන් වම් පැත්තේ තංගුස්පට මෙහෙම ලොක් කරලා ගන්නවා. ඊට පස්සේ අපි මෙතන පුංචි හાર્ට් ෂේප් එකක් වගේ තමයි මේක එන්නේ. එතකොට අපි මේකට දැන් මෙතනදි දාන්නේ දම් පාට එකයි. මේ දම් පාට දෙකක් තියෙන තැනට මෙන්න මේ වගේ දම් පාට එකයි. ඊට පස්සේ අපි දාන්නේ සුදු එකක්. මෙන්න මේ වගේ. දැන් අපි දැම්මේ මෙතන පබුළු දෙක කලර් දෙකෙන්. මුල්ම එක අපි දැම්මේ පබුළු දෙකම එකම කලර් එකකින්. මෙන්න මේ විදිහට. එතකොට තමයි අපිට මේක මේ පැහැදිලිවම හાર્ට් ෂේප් එකක් වගේ පේන්නේ. ඔන්න ওই විදිහට. ඊට පස්සේ අපි තව කොටු දෙකක් මේ වගේ ඉදිරියට සුදු පාටින් හදා ගන්නවා. මෙහෙම. දැන් මම දානවා සුදු පබුළු දෙකක්. ඔයාලට කැමති විදිහකට මේකේ මේ දාන ඩෙකරේෂන් එක කරගන්න පුළුවන්. මම කැමති විදිහට තමයි මේ දැම්මේ. දැන් මෙතන අපි තව එක කොටුවක් දානවා සුදු පාටින්. මේ වගේ. දැන් අපි මෙතනදී ආයෙමත් දම් පාට තමයි දාන්නේ. දම් පාට පබුළු දෙකක් දානවා. හොඳට මතක තියාගන්න ඕනේ අපේ අර දාන ඩිසයින් එක වෙනස් වෙනවා මේ පබුළු වල කලර් එක වෙනස් වුණොත්. ඒ හින්දා හොඳට මතක තියාගෙන මේ පබුළු අමුණ ගන්න ඕනේ. ඒ වගේම තමයි ගණන් කරලා අමුණ ගන්න ඕනේ. දැන් බැරි වෙලාවත් අපි හතරක් දාන්න ඕන තැනට පහේ කොටුවක් හැදුවොත් ඒක වැරදි. හැමතිස්සෙම දාපු පබුළු එක බලන්න. මේ වගේ. ඊට පස්සේ දැන් අපි දාන්නේ
දම් පාට එකයි සුදු පාට එකයි. දැන් මෙහෙම දිගටම මෙතෙන්ට හදාගන්න. දැන් මේ විදිහට මම මෙතෙන් එනකම්ම දැන් ගොතා ගත්තා. දැන් ඊගාව පේලිය මම යන්නේ තනිකරම සුදු පාටින්. මෙහෙම මෙතන ඉඳන් මෙතෙන්ටම සුදු පාට පේලියක් තමයි යන්නේ 4 කොටු. එහෙනම් අපි බලමු මේක. දැන් මෙතනදී අපි මුලින්ම එකක් ගන්නකොට දන්නවනේ දැන් පබළු 3ක් අමුණනවනේ. 4 කොටුවට මෙතන එකක් තියෙන නිසා ඊට පස්සේ අපි වම් පැත්තේ තංගුස් පටගෙන මේ පබළු එකෙන් ක්‍රොස් කරනවා මේ පැත්ත. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි දිගටම දම් පාට පබළු දාන්නෙම නැහැ. අපි මේ පේලිය දිගටම යන්නේ සුදු පාටින්. මේ වගේ දෙක දෙක දාලා මේ විදිහට. මෙහෙම. දැන් දිගටම ඔයාලා මෙතෙන් එනකම්ම ගොතා ගන්න ඕනේ සුදු පාටින්. මේ මම කැමති ඩිසයින් එක තමයි මම මේ දාන්නේ. ඔයාලා කැමති නම් මේ ඩිසයින් එක වෙනස් කරලා අමුණ ගන්නත් පුළුවන්. එහෙනම් අපි බලමු මෙතනදී වෙනස් වෙන්නේ කොහොමද කියලා. දැන් මම මෙතනින් දම් පාට පේලිය මෙහෙම අවසන් කරලා දැන් සුදු පේලි දෙකක් ආපහු මම මෙහෙම ගොතා ගත්තා. සුදු පේලි දෙකයි. මෙතන දම් පාට පේලිය ඔහොම ගියා. ඊට පස්සේ සුදු පේලි දෙකක්. එකයි දෙකයි. මේ දෙකම සුදු පාටින් තමයි ගොතා ගත්තේ. ඊට පස්සේ අපි මේ ඊගාවට යන පේලියේදී තමයි ආපහු අපි දම් පාට දාගන්නේ. මං ඒක ගේන්නේ මේ කෙලින් නෙමෙයි. මෙන්න මේ පේලිය මේ දෙක අතරට මෙන්න මෙතෙන්ට තමයි මං ඒක ගේන්නේ. අපි බලමු මෙතෙන්ට දම් පාට එක දාගත්තාම කොහොමද එන්නේ කියලා. මේක හරිම සිම්පල් ඩිසයින් එකක් තමයි මම ඔයාලට කියලා දෙන්නේ. මොකද අලුතෙන් ඉගෙන ගන්න නිසා ලේසියි නේ එතකොට. දැන් මේකේ මැද මෙන්න මෙතෙන් තමයි මම දම් පාට දෙක අමුණ ගන්න. දැන් ඔයාලට පැහැදිලිනේ මේ දෙක කොහොම එනකොට මේ හම්බ වෙන තැන මැද. දැන් මම දම් පාට පබළු දෙකක් දානවා. ඊට මේ පබළු එකෙන් මෙහෙම අරගෙන දම් පාට එකයි සුදු පාට එකයි දා. මේවා. දැන් තියෙන්නේ මේ විදිහට. දැන් ඔයාලා මෙතෙන් එනකන් සුදු පාට ගෙතුවා. ඊට පස්සේ මෙතෙන් දම් පාට හાર્ට් එක දාගත්තා. මේ වගේ. දැන් මේ සම්පූර්ණ මේ නිර්මාණය මේ සම්පූර්ණ මේ ෆෝන් එකේ ප්‍රමාණයම අපි ඒ විදිහට තමයි ගොතාගන්නේ. මෙන්න මෙහෙම තියෙන්නේ. අපි තව මෙතනින් එක පේලියක් මෙහෙම යනකොට අපේ මේ ෆෝන් කවරේ මේ පැත්ත ඉවරයි. අපි එහෙනම් බලමු මේ විදිහටම මේක දිගටම ගොතාගන්නේ කොහොමද කියලා. අපි එතනින් වෙනස් වෙන විදිය මම කියලා දෙන්න. ඉතින් දැන් බලන්නකො දැන් මම මේක මගේ ෆෝන් එකේ ගානට මෙහෙම හදලා ඉවරයි. එතකොට දැන් මම ඇත්තටම ඔයාලා දන්න මේක ටච් එකක් තියෙනවා. මේ ටච් එක පරිස්සම් කරගන්නත් ඕනනේ අපි. ඒ නිසා මේක මෙහෙම ටයිට් එකට මෙහෙම දාපුවාම මේක හරියන්නේ නැහැ. මේක චුට්ටක් ලූස් වෙන්න ඕනේ. ඒ නිසා මම තව පොඩ්ඩක් මේක චුට්ටක් ලොකු කරගන්න මේ වටේ මම දානවා ලස්සන බෝඩර් එකක්. අපි බලමු මේ බෝඩර් එක හදාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලම දැන් අපි මෙතනින් මෙහෙම සුදු පාට අවසන් කරා මේ කෝණ එකකින්. ඊට පස්සේ මම මෙතනදී
දම් පාට එකයි සුදු පාට එකයි මේ විදිහට දම් පාට එකයි සුදු පාට එකයි ආයි දම් පාට එකයි පබළු තුනක් මෙතනදී මේ විදිහට දානවා මේ වගේ දම් පාට එකයි සුදු පාට එකයි දම් පාට එකයි ඊට පස්සේ අපි මේ දම් පාට එකෙන් මේ විදිහට ක්‍රොස් කරනවා මේ වගේ දැන් අපි හරවලා මේ වටේම ඒ බෝඩර් එක යනවා ඒක යන්නේ අපි මේ දම් පාටයි සුදු පාටයි දෙකම අරගෙන තමයි දැන් ඊට පස්සේ අපි මුලින්ම අපි දම් පාට එකක් දැම්මනේ සුදු පාට එකක් දැම්ම දම් පාට එකක් දැම්ම දැන් අපි මේ දම් පාට එක දාන්නේ මොකද අපි මෙතන දම් පාට එක තියෙනවා දැන් අපි මෙතෙන්ට දාන්නේ සුදු පාට එකයි දම් පාට එකයි මේ වගේ මේ දැන් දිගටම අපි ඒ ලයින් එක අපි යන්නේ සුදු පාට එකයි දම් පාට එකයි. අප මුලින්ම විතරයි දම් පාටයි එහෙම දාන්නේ. දැන් අපි මෙතනදී සුදු පාට එකයි දම් පාට එකයි. මේ විදිහට. දැන් අපි බලමු මේ වටේම ඒක දාගෙන අවසන් කරන්නේ කොහොමද කියලා. දැන් බලන්නකෝ යාලා මෙන්න මෙතන මේ විදිහට මම අවසන් කරා මේ කෝණ එක මෙතෙන් දාවා. දැන් ඊට පස්සේ අපි මෙතනදී ඔයාලා දන්නවනේ අලුත් පේලියක් යනකොට අපි මෙතන පබළු 3ක් දානවානේ. දැන් අපි දෙක දැම්ම. මේ පබළු 3 දාන්නේ සුදු පාටින් පබළු 2යි. මොකද අපි මේ උඩ ලයින් එක යන්නේ සුදු පාටින්. සුදු පාට ලයින් එකේ මෙතන පබළු 2ක් දැම්මා. ඊට පස්සේ අපි දම් පාට 1යි දාන්නේ. මොකද ඒකෙන්නේ පහළ ලයින් එකට මෙන්න මේ. එතකොට දැන් මෙන්න මේ විදිහට තමයි මේ කෝණ හතරෙම අපි එන්න ඕනේ. මේ විදිහට දාලා මේ දම් පාටකින් මෙහෙම ක්‍රොස් කරා. දැන් බලන්නකෝ දැන් අපි මෙහෙම ඔහොම හැරිලා මේ පැත්තට යනවා. ඊට පස්සේ අපි මේකෙදි අර අපි මෙතන ආවා වගේ ඊට පස්සේ දැන් අපි දාන්නේ සුදු පාට එකයි දම් පාට එකයි. අනේ ඒ වගේ තැන් තමයි ඇත්තටම අපිට මේ නිර්මාණව හිතාගන්න ටිකක් අපහසු. නමුත් ඔයාලට දැන් තේරෙනවා මේක මෙහෙම අමුණගෙන ආවහම මෙහෙම හැරෙන්නේ කොහොමද කියලා ඔය. එතකොට අපි මේක මෙහෙම හරවලා මේ විදිහට ගන්නකොට මෙහෙම තමයි එන්න ඕනේ. මේ යටපේලියට එන විදිහ අපිට පැහැදිලියි එතකොට. හරි එහෙනම් අපි බලමු මේ විදිහට මේ වටේම. දැන් මේ කෝණයකෙදිත් ඒ විදිහටම තමයි සුදු එකයි සුදු දෙකයි දම් පාට එකයි තමයි එන්නේ. එහෙනම් අපි බලමු එතන. දැන් මම මේකේ බෝඩර් එක දාගෙන ඉවරයි. දැන් අපිට මේ පෝන් කේස් එක හදලා ඉවර කරන්න මේ වගේ කොටස් දෙකක් ඕන. මේ තියෙන්නේ මං හදාගත්ත කොටස් දෙක. දැන් අපි මේ දෙක එකට ජොයින් කරන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට ෆ්ලැප් එකක් දාගන්න ඕනේ. එහෙම නැත්නම් අපි ෂිපර් එකක් දාගන්න ඕනේ. මම ඒක ඔයාලට ඊගාව වීඩියෝ එකෙන් ඉක්මනටම කියලා දෙන්නම්. එහෙනම් අපි නැවතත් හමු වෙමු මේ නිර්මාණය සමගම. සුබ දවසක්.